Welcome to EPL channel. Court order settlement. Court orders ගැන ගොඩක් කතා කරනවා. ඉතින් ඒක නිසා මගේ තියෙන experience එක මම ගොඩක් videos වල එක කියලා තියෙනවා. ඉතින් ඒ settlement එක උන විදිය ගැන මම කියන්නම් මේක මගේ experience එක. වෙන කිසිම experience එකක් නැහැ මට. මේ මගේ experience එක කියන එක මොකද මම මේක මේ මුහුණ දුන්න එකක් මගේ තියෙන account එකට. එතකොට ඒක American account එකක්. ඒකේ American PayPal එකක් තියෙන්නේ. එතකොට ඒකට ඇවිල්ලා තිබ්බා Pink Floyd කියන බෑන්ඩ් එකේ තිබ්බ පෝස්ට් එකකට ආපු එක. මම ගොඩක් මගේ වීඩියෝස් වල කියලා ඇති. ඉතින් ඒකට ආපු අවස්ථාවේ අපිට ආවා එතකොට මට ප්‍රශ්නයක් වුණේ නැහැ. මොකද මම ලංකාවේ නේ. හැබැයි මේ PayPal account PayPal එක අයිති මගේ පාර්ට්නර්ට අනිවාර්යයෙන්ම මේක ඉෂුව එකක්. මොකද ඒගොල්ලෝ ගිහිල්ලා මුහුණ දෙන්න අවශ්‍ය වෙනවා. රයිට්. එතකොට මුහුණ දෙන්න අවශ්‍ය වෙනකොට අපි try කරා යා මමයි දෙන්නම මේක කොහොමද settlement එකට යන්නේ. ඒගොල්ලෝ එතකොට දැනට උනත් කෙනෙක්ට ආවම settlement එකක් කරන්න ආවම email address එකක් දෙනවා. එතකොට contact number දෙනවා. ඔක්කොම දෙනවා. ඒතර මගේ partner ගියෙත් නැහැ. මම කියන්නේ අපි කියන්නේ in person හම්බ වෙන්නේ නැතුව අපි try කරා. අපි කතා කරලා කිව්වා මොකද්ද මේකට කරන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ පෙනී හිටින්න දුන්න දවසට කලින් අපි කතා කරලා කිව්වා right මොකද්ද මේකට කරන්න පුළුවන් settlement එක. ඉතින් ඩොලර්ස් මං හිතන්නේ 10000කට එහා පැත්තේ තමයි ඒගොල්ලෝ ඉල්ලලා තිබ්බේ Pink Floyd කියන මේ ඒක හැන්ඩල් කරන මේ පාර්ශවයෙන්. එතකොට අපි අනිවාර්යයෙන්ම ගිල්ටි අපි දැන් උනදුනවත් කරලා තින්නේ අපිට ඒක කරන්න දෙයක් නැහැ. එතකොට මේකෙදි procedures ගොඩක් කියනවා ඒගොල්ලෝ. ගොඩාක් දේවල් කියනවා ලොකු informations එකක් එවනවා. සමහර ඒවා අපි දන්නේ නැහැ. ඉතින් අපි මේ මගේ පාර්ට්නර්ත් කරේ අපි ලෝය කෙනෙක්ව හයර් කරා. ලෝය කෙනෙක් හයර් කරා මේ ලොකු ගණන් වලට නෙමෙයි ඩොලර් 200 වගේ අන්න වගේ ඇඩ්වයිස් එකට කෙනෙක් හයර් කරගත්තා. හයර් කරලා යාට කිව්වා right මේකේ අපිට නොතේරෙන terms එක කියලා දෙන්න කියලා. එච්චරයි කිව්වේ. මොකද එතනින් එහාට අපිට settlement එකට යන්න අවශ්‍යයි. මොකද PayPal එක අතහැරලා දාන්න බැරි නිසා. ඉතින් අපි කතා කරාට පස්සේ යා කිව්වා right මේකෙදි අපිට පුළුවන් වෙනවා ඔන්ලයින් සෙටල්මන්ට් එකට යන්න. මෙතනදී අපිට අර පෝකර් ෆේස් කියන්නේ මොකුත් නොදන්න විදියට තමයි කතා කරන්න වෙන්නේ. ඉතින් ඒකෙදි මගේ පාර්ට්නර් කරේ පාර්ට්නර් මමයි අපි මේ ඊමේල් එකක් යවුවා ඒගොල්ලන්ට ඩිරෙක්ට් මේ අපේ eBay කියන්නේ PayPal එකේ තියෙන ඊමේල් එක ඇඩ්‍රස් එකෙන්ම අපි යවුවා right මේක අපි නොදැනුවත්ව කරන එකක් මේක මොන ලොකුවට අපි මේක බිස්නස් එක කරන කට්ටියක් නෙමෙයි ඉන්ඩිවිජුවල් කෙනෙක් නෙමෙයි මේක අපි නොදැනුවත්ව තමයි වෙලා තියෙන එකට බොහොම මේ කනගාටු ප්‍රකාශ කරනවා අපි මේකෙදි පේන්න ඔයාට ඕනනම් eBay එකත් ඕනනම් contact කරලා බලලා කරන්න අපි ලොකුවට මේක සෙල් කරන කට්ටියක් නෙමෙයි අපි සාමාන්‍යයෙන් මෙච්චර ගාණක් කියලා පොඩි නම්බර්ස් ටිකක් දුන්නා right එතකොට මේ item එක හැබැයි 100 ගාණක් විකිලා තිබ්බා පොඩි පෝස්ට් එකක්. ඉතින් ඒකෙදි අපි කිව්වා right මේ පෝස්ට් එක ගිහිල්ලා තියෙන තැන් වලට උනත් අපි ඕනනම් ඩීටේල්ස් ටික දෙන්නම්. ඩීටේල්ස් ටික දීලා ඕගොල්ලන්ට ඕනනම් ඒ ටික ඕනනම් කලෙක්ට් කරලා උනත් අපිට දෙය හැකි මොකද අපිට කතා කරන්න පුළුවන් කියලා. මේ කන්ෆිඩන්ස් එක බිල්ඩ් අප් කරන්න අපි කතා කරලා කස්ටමර්ස්ලා දෙන්නේ නැහැ. අර දැන් ලෝය කියන්නේ දැන් මේ ලෝය ඉන්ස්ට්‍රක්ට් කරපු විදිහට තමයි මොකද අපිට තොතරෙන් ටර්ම්ස් එකක් තියෙනවා අන්න ඒ ටිකේදී. ඉතින් එතනදී ඒගොල්ලන්ගේ අපිට පුළුවන් වුණා විශ්වාසය ටිකක් දිනා ගන්න. දිනාගෙන ඒගොල්ලෝ අපිට කිව්වා දවස් 3ක් දෙන්න අපි මේකට ගෙට් බෑක් කරන්නම් කියලා. ඊට පස්සේ දවස් 3කින් ඒගොල්ලෝ ඒව සෙටල්මන්ට් එකක් right මේකට ඩොලර් 2500ක් ගෙවන්න ඕන කියලා. right එතකොට අපිට ඇත්තට ඩොලර් 2500ට වඩා මේක අඩු කරගන්න තමයි අවශ්‍යතාවය තිබ්බේ. අපි ඊට පස්සේ දැම්ම right 2500 අපිට එච්චර මුදලක් නැහැ. අපි survive වෙන්නෙත් මේ eBay එකෙන් හම්බෙන මුදලෙන් පමණයි. හැබැයි අපි මේක guilty කියලා අපි අනිවාර්යෙන් පිළිගන්නවා. right මේ eBay එකට policies වලට අනුව මේ PayPal එකට අනුව මගේ funds ටික රිලීස් කරගන්න මට ඕනේ එහෙම කියලා ඒ වෙනකොට ඩොලර් 2500ක් කරේ 1000ක් කරේ හෝල්ඩ් එකේ තිබ්බ මට හරියට ගාණ මතක නැහැ. ඊට පස්සේ ඒගොල්ලෝ දවස් තව දෙකකින් වගේ එව්වා මේ ලින්ක් එකක් එක්කම අපිට ඔන්ලයින් සෙටල්මන්ට් එකට ඒගොල්ලෝ අපි ඩොලර් අපි යවුවා ඩොලර් 1000ක් කරේ ඉදස් මට හරියටම ගාණ පොඩ්ඩක් මට මතකයි 1000ක් කියලා හිතමු කරේ 1000ක් කියලා යවුවම ඒගොල්ලෝ එව්ව එකට ඇක්සෙප්ට් කරා ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ දකින්නේ නැත්තේ ලෝයර් කිව්වෙත් එක ඉන්ඩිවිජුවල් කෙනෙක් නිසා මේක වැඩි රයිට් අප් කරන්න නැතුව මේක සෙටල්මන්ට් එකට එන්න නිසා එන්න ඕන කියලා. මොකද ඩොලර් 1000ක් කියන්නේ ඉතින් හොඳ ගාණක් ඇත්තට. ඉතින් ඒක අපි ගෙව්වා. ඒ ගෙව්වට පස්සේ දවසක් වගේ යද්දී අපිට PayPal එක රිලීස් කරලා දුන්නා. ඒගොල්ලෝ warning එකක් එක්කම එව්වා අපිට නැවතත් මේක රිලීස් කරන්නත් බෑ මේ Pink Floyd එකේ කිසිම දෙයක් ඔන්ලයින් අපිට විකුණන්න බෑ කියලා. ඒ කියන්නේ ඒක ඒ මොනවාද PayPal ඕන ඒ කියන්නේ මගේ පාර්ට්නර්ට
ජීවිත කාලෙටම තියෙන බෑන්ඩ් එකක් එයාට තියෙන්නේ. එයාට බෑ මුකුත් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකේ පින්ක් ෆ්ලොයිඩ්ලගේ විකුණන්න. ඉතින් මේකෙදි අපිට මෙච්චර එක්ස්ට්‍රීම් එකට ගියේ අපිට අවශ්‍ය වුණා PayPal එක බේර ගන්න. මොකද අපිට වටින නිසා අපි ඔන්ලයින් සෙල් කරන නිසා. ඉතින් මේ ප්‍රොසීජර්ස් වලට යනකොට අපි හැම වෙලෙම දැනගන්න ඕන මේගොල්ලන් කතා කරන්න. numerous conversation ගොඩාක් යනවා. ඇදී යනවා. ඉතින් අපි හැම වෙලෙම try කරන්න ඕන ඔන්ලයින්. මොකද ඕන කෝට් ඕඩර් එකක ඔන්ලයින් සෙටල්මන්ට් එකට කැමති. මොකද ඒගොල්ලෝ දන්නවා ගොඩාක් කට්ටිය ඉන්නේ පිට මේ මොනවාද ඇමරිකානු පිටත කියලා. එකම දේ තියෙන්නේ මේ වගේ දේවල් අපි දන්නේ ඉදිරියේදී මොන විදිහට ස්ප්‍රෙඩ් වෙනවද මොන විදිහට ලංකාව ඇතුළට එන්න නීති සම්පාදනය වෙයිද කියලා. ඉතින් හැම වෙලෙම try කරන්න සෙටල්මන්ට් එකකට යන්න. එතකොට ලොකු ගමවුන්ට් නෙමෙයි $1000ක්. ඉතින් $1000ක් කියන්නේ අද වෙනකොට ලක්ෂ 2කට කිට්ටු වෙන්න. හැබැයි හිතන්න ඔයා දෙකටම සෙල් කරන කෙනෙක් නම් ඒ විදිහට කරන්න පුළුවන්. නැත්තම් ඉතින් රිස්ක් එකක් අරගෙන ඉන්න පුළුවන්. කෝට් ඕඩර්ස් ඕන කෙනෙක්ට එන්න පුළුවන්. මොකද අපි දන්නේ නැහැ නේද? මටත් ඇවිල්ලා තියෙන ඕන කෙනෙක්ට එන්න පුළුවන්. අපි දැනගන්න අවශ්‍ය වෙන්නේ ඉතින් ඒ වලින් බේරීගෙන කරන්න තමයි. බොහොම සීරු මාරුවෙන් ගොඩක් අවස්ථාවල අපි ඒගොල්ලන්ට ඇත්තටම දැම්මොත් මෙහෙම මැසේජ් එකක් කියලා මෙහෙම වෙලා තියෙනවා අපි නොදැනුවත්ද කියලා ගොඩක් වෙලාවට chance එකක් තියෙනවා කරගන්න. හැබැයි conversations හරියට තියෙන්න ඕන. right එහෙම කරපු අවස්ථා කීපයක් මට ඇහිලක් තියෙනවා දැකලක් තියෙනවා. ලංකාවේ දෙන්නෙක් ගියේ පිටරටත් කීප දෙනෙක් කියන්නේ ඊශ්‍රායල් දෙන්නෙක් ඉන්නවා මගෙන් එකට ඇඩ්වයිස් ගත්ත දෙන්නෙක්. ලංකාවේ දෙන්නෙක් එහෙම කරගෙන තියෙනවා. right ඒ කියන්නේ මුකුත්ම නැහැ බොහොම දුක් පීඩා විඳිනවා අන්න ඒ වගේ මැසේජස් දාලා තමයි කරගත්තේ වෙන දෙයක් නන් නෙමෙයි right ඒ දේ මේ වෙන්නේ ටික තීරණය වෙනවා කතා කරන විදියටයි මේක ඉග්නෝර් කරන්න ඒගොල්ලෝ ගොඩක් අද කරනවා අනිවාර්යයෙන් මැසේජ් එකක්වත් දාන්න ෆොටෝ එකක් ආවොත් නැත්තම් නිකන් නම් ඉන්න එපා මැසේජ් එකක්වත් දාන්න මොකද්ද වෙලා තියෙන්නේ දන්නේ නැහැ කියන දේවත් අඩුම ගානේ කියන්න right if you want a settlement you should be ready to pay ඔයාට settlement එකක් අවශ්‍ය නම් අනිවාර්යෙන් 99.9%ක් මට ගෙවන්න වෙනවා. එකම අවස්ථාවක තමයි අර වගේ බොහොම සුළු අවස්ථාවක තමයි කරගන්න වෙන්නේ. මොකද ඒව නම් ලොකු බ්‍රෑන්ඩ්ස් නෙමෙයි දෙක නම්. ඒකයි මේ මම මොකද දකින්නේ නැති ඉන්දියාවේ කෙනෙකුත් දාලා තිබ්බා ඒ වගේ එකකට. හැබැයි එයා කතා කරේ නැහැ ඊට පස්සේ මම දන්නේ නැහැ කොරෝනා ඉෆෙක්ට් දීලා. ඉතින් එයාටත් වෙලා තිබ්බේ ඒ වගේ දෙයක්. ඒකෙදිත් සෙටල්මන්ට් එකට යන්න අවස්ථාව තිබ්බ යාට මම දන්නේ කරගත්තද කියලා. ඒ වගේ ෆීඩ්බැක් එකක් දුන්නොත් මම ඒක ෂෙයා කරගෙන මොකද ඒක හොඳ පොයින්ට් එකක් නිසා. ඉතින් හිතන්න eBay සෙල් කරනවා හැමදේම සෙල් කරනවා වගේ මේවා ගැන දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. මේකට වීඩියෝ එක රික්වෙස්ට් කරලා තිබ්බා. ඒ වෙනුවෙන් රික්වෙස්ට් කරපු කෙනාට බොහොම ස්තුතියි. මොකද තව කෙනෙක්ට ID එකක් දෙන්න මාවත් පුෂ් කරපු එකට. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. අනිත් දේ තමයි මතක ඇතුව do not play games play කරන්න යන්න එපා මේ වගේ දේවල් එක්ක. අපි ඉන්නවනේ ස්කෑමර්ස්ලා games play කරන්න යන්න එපා. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි channel එකේ bell hub එකත් subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් අරගෙන ඉදිරියට යන්න අපිට challenge all the very best bring order Sri Lanka happy selling